බබාගේ කොට් එකට කොට් ටෝයි එකක් හොයපු ඔයාලට තමයි මේ වීඩියෝ එක. බබාගේ කොට් එක ළඟින් තියන්න, කොට් එක ඇතුලෙන් තියන්න ලස්සන ටෝයිස් කලෙක්ෂන් එකක් ඇවිල්ලා තියෙනවා නිව් බෝන් බේබි ස්ටෝර් එකට. ඉතින් ඔන්න ලස්සන ග්‍රීන් කලර් එකක් තියෙනවා. හරිම අන්කොමන් කලර් එකක්. ඉතින් කොට් එක ළඟින් තියන්න මේක ගන්නත් පුළුවන් දුවෙක්ට වුණත් පුතෙක්ට වුණත්. ඔයාට ඉන්නේ චූටි පුතෙක් නම්, එහෙම නැත්නම් එන්න ඉන්නේ චූටි පුතෙක් නම් පුතාගේ කොට් එකෙන් තියන්න මේ රැබිට්ව ගන්න පුළුවන්. ඊට පස්සේ ඉන්නවා ලස්සන ගර්ලි කලර් එකක්, පීච් කලර් එකක්. පින්ක් වලටත් ටිකක් හුරු. ඉතින් ඔයාට ලැබෙන්න ඉන්නේ දුවෙක් නම්, එහෙම නැත්නම් ඉන්නේ දුවෙක් නම් ඔයාට පුළුවන් කොට් එකට තියන්න මෙන්න මේ රැබිට් ගන්න. ඉතින් කොට් එකට විතරක් නෙමෙයි, බබා රෑට නිදා ගන්න ළඟ තියාගන්න ටෝයි කෙනෙක් ඔයාට පුරුදු කරන්න ඕන නම් එයාගේ තනියට ඔන්න රැබිට්ස්ලා ඉන්නවා. ඉතින් ඒ විතරක් නෙවෙයි, රැබිට්ස්ලා විතරක් නෙවෙයි, ලස්සන තව ටෝයිස් වගයක් තියෙනවා, සොෆ්ට් ටෝයිස් මං පෙන්නන්නම් ඒවා. ඉතින් ඔන්න මේ වගේත් ලස්සන ටෝයිස් කලෙක්ෂන් එකක්ම දැන් නිව් බෝන් බේබි ෂොප් එකේ තියෙනවා. ඔයාලට පුළුවන් ෂොප් එක විසිට් කරලා හරි එන්න අමාරු කෙනෙක් ඉන්නවා නම් ඔන්ලයින් ඕඩර් එකක් හරි දාගන්න. Thank you for watching.